හදවත් 3යි, මොළ 9යි, නිල් පාට ලේ. මේ ලෝකේ ඉන්න අමුතුම සතා ගැන ඔබ දන්නවාද? ඒ තමයි බූවල්ලා. එහෙමත් නැත්නම් ඔක්ටොපස්. අපිට තියෙන්නේ එක හදවතයිනේ. හැබැයි මුන්ගේ මේ හදවත් තුනෙන් හදවත් දෙකකින් කරන්නේ ලේ පිරිසිදු කරන එක. අනිත් ප්‍රධාන හදවතින් තමයි මුළු ඇඟටම ලේ යවන්නේ. හැබැයි පුදුමේ කියන්නේ උන් වේගෙන් පීනනකොට මේ ප්‍රධාන හදවත වැඩ කරන එක නවතිනවා. ඒකයි උන්ට ඉක්මනට මහන්සි දැනෙන්නේ. තවත් අමුතුම කතාවක් කියන්නද? අපේ ලේ රතු වුණාට මුන්ගේ ලේ නිල්ම නිල් පාටයි. හේතුව මුන්ගේ ලේ වල තියෙන්නේ යකඩ නෙවෙයි තඹ. හදවත් තුනයි, මොළ නවයයි, නිල් පාට ලේ. ඇත්තටම බූවල්ලා කියන්නේ පෘථිවියේ ඉන්න පිටසක්වළ ජීවියෙක් නෙවෙයිද? මේ වගේ අමුතුම දේවල් දැනගන්න අහලා තිබේද? දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.